හැම රටකටම ආවේණික රසවත් ආහාර තියෙනවා. කැනඩාවටත් එහෙම ජනප්‍රිය ආහාර කිහිපයක් තියෙනවා. අපි බලමු ඒ ගැන කරුණු පහක් සරලව. අංක 1 පූටීන් කැනඩාවේ ප්‍රසිද්ධ කෑමක්. බැදපු අල, චීස් කැට සහ මස් හොදි එකට දාලා හදන්නේ. ගොඩක් අය මේකට ආසයි. අංක 2 මේපල් සිරප්. කැනඩාව මේකට හරිම ප්‍රසිද්ධයි. මේපල් ගස් වලින් ගන්න පැණි රස දියරයක්. පාන් වලට දාලා කන එක ජනප්‍රියයි. අංක 3 කැනඩියානු බේකන්. පීමීල් බේකන් කියලත් මේකට කියනවා. ඌරු මස් වලින් හදලා ඉරිඟු පිටි වල ගාවලා තමයි මේක හදන්නේ. අංක 4 නැනයිමෝ බාර්. කැනඩාවේ ජනප්‍රිය අතුරුපසක්. ලේයර් කිහිපයකින් හදපු රසවත් කේක් එකක් වගේ මේක. චොක්ලට් සහ පොල් දාලා තමයි මේක හදන්නේ. අංක 5 කලාපීය ආහාර. කැනඩාවේ එක එක පළාතට ආවේණික රසවත් ආහාර තියෙනවා. මුහුදු බඩ පළාත්වල මාළු කෑම ඉතාම ජනප්‍රියයි. කැනඩාවේ මේ රසවත් ආහාර ටික ඔබත් කවදා හරි ගියොත් රස විඳලා බලන්න.